මෙතන ඉඳලා රස්නායකපුර දක්වා කාපට් කරලා ඒ වගේම නම්බු හරහා යන කුරිය කුරම පාර මේ හන්දිය හරහා සම්පූර්ණයෙන්ම ලේන් දෙකේ පාරක් හදලා ඔබතුමා විවුර්ත කරන්න ගේන්නයි අපි හිටියේ. එහෙම ගේන්න හිටියේ. හැබැයි අනිවාර්යෙන්ම අගෝස්තු මාසේ 18 වෙනිදා පස්සේ මේ රටේ අගමැති හැදියේ ඔබතුමාව ගේනවා. එදාට ඔබතුමා එන්න ඕනේ. අපි නිකරටියේ හැදුවා. අනාගතය දිහා බලලා ඔබතුමාත් එක්ක සාකච්ඡා කරලා ඔබතුමා ඇහුවා ඇයි මේ තරම් ලොකු පොලක් හදන්නේ කියලා. ඊට පස්සේ කිව්වා ඔබතුමාගේ දැදුරේ ව්‍යාපෘති හරහා දඹුල්ල වගේ මේ මුළු ප්‍රදේශේ මාර්ථික වෙනස් වෙනවා. ඒ නිසායි හදන්නේ කිව්වා. ඉතාමත් හොඳ දෙයක් කියලා ඔබතුමා කිව්වා. දුර බලලා කටයුතු කරන එක ඉතාමත් හොඳයි කියලා ඔබතුමා අපිට අනුමැතිය දුන්නා තිරු ජනාධිපතිතුමනි. ලංකාවේ ලොකුම පොළ අනාගතයේ ආර්ථික මධ්‍යස්ථානයක් බිහි වෙන ස්ථානයක් අපේ හැමෝටම. අද මාසේ යන්නේ ඉස්සෙල්ලා ඔබතුමාගේ පලාදෙන් ඔබතුමාගේ නැති අඩුව මේ රටේ ජනතාවට දැනුණා. බස් දාන්න නැතුව, ත්‍රිවිල් දාන්න නැතුව, මුකුත් දාන්න නැතුව මාසේ යන්නේ ඉස්සෙල්ලා පෙබරවාරි මාසේ ලංකා ඉතිහාසයේ ජනතාවක් කවදාක්වත් ආණ්ඩුවට විරුද්ධව නැගිට්ටේ නැහැ. මාසයක් යන්නේ ඉස්සෙල්ලා අඩුම ගානේ ගමක රැස්වීමක් කියන්න බෑ පෙරදුනායින් පස්සේ. මාසයන් ඉස්සෙල්ලා නුගේගොඩ ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් ඇවිල්ලා කිව්වා අපිට මහින්ද කියලා අපහම ලක්ෂ ගානක් ඇවිල්ලා. අද මේ ජනතාව සතුටෙන් ඉන්නේ යහපාලන ආණ්ඩුවේ දවස් 100 මෙහෙයුම, දවස් 180යි, දවස් 20ක් ගියානම් 200යි, 100ක් කියන්නේ 100. දැන් ජනාධිපතිතුමනි යහපාලන ආණ්ඩුව දිනුවේ කොහමද? අද බලන්න දවස් 180ක් ගිහිල්ලා මේ රට කරලා දින විනාශය. මේ රටේ අද තේ කර්මාන්තය, තේ ආර්ථික විනාශයි, රබර් ආර්ථික විනාශයි, අපේ ගම්වල දින පොල් ආර්ථික විනාශයි. පොල් ගෙඩිය රුපියල් 20 22 කළ බැහැලා නේද? බැහැලා. ඒ ආර්ථික ඉවරයි ජනාධිපතිතුමනි. ඊළඟට ඔබතුමා ගොඩ නැගපු වී ආර්ථිකය සම්පූර්ණයෙන්ම හදාවැටලා රුපියල් 50ට වී කිලෝ එකක් ගන්නවා කිව්වා. අද වී කිලෝ දෙකමාරක් රුපියල් 50යි. බුලත් පිටක් ගන්න වී කිලෝ එකමාරක් පුදුරන්න ඕනේ. බුලත් පිටක් රුපියල් 30යි. මෙන්න මේ ආණ්ඩුව උජාරවල කිව්වේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ගෝවින්ද ක්‍රමානුකූල ආර්ථික හැදුවා 1948 පස්සේ අවුරුදු 57යි 2005 වෙනකොට එතුමා රටේ නායකයෙක් හැටියටපත් වෙද්දී වී කිලෝක ගියත් තිබ්බේ සාහතික මිල 13යි වී එක ගමේ විකුණු 8යි 50යි රුපියල් 9යි. ඒ කියන්නේ අවුරුදු 57ක් එක දිගට අවුරුදු 57ක් නිදහස ලැබුවෙන් පස්සේ සත්‍යයෙන් පටන් ගත්ත වී කිලෝ එකට ලැබුණේ රුපියල් 9යි. මහින්ද මහත්තයා ජනාධිපති වෙලා 2005 ඉඳලා රුපියල් 15 16 18 20 22 28 30 31 35 රුපියල් 40 දක්වා වී කිලෝ එකේ සහතික මිල පොර සානාධාරයේ දෙනගම බීජ මී ගන්න චෙක් පත්‍රලින් සල්ලි දෙනගම මේ රටේ වී ගොවියගේ ආර්ථික ශක්තිමත් කරේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා. බලන්න නිකාඩි ආසනේ තමුන් ආසනේ බං අහනවා සිමෙන්ති කොට් එක වැඩක් කරලා තියෙනවා මේ දවස් 180 වෙයි. අපි හඳුනුනි හදවත දත්තු කරලා අහන්න. සිමෙන්ති කොට් එක වැඩක් වැඩි වැඩ ඕනේ නැහැ. බෝක්කු හදන්න ඕනේ නැහැ. බෝක්කුවත් ලොකු වැඩක් නෙමෙයි කොලන්ද. ජනාධිපතිතුමා මේ පාලම් හදද්දී යහපාලන රනිල් වික්‍රමසිංහ මහත්තයාට බෝක්කුවක් හදන එකත් ලොකු දෙයක්. හැබැයි අපි හඳුනුනි නිකවැඩිය නෙමෙයි මේ මුළු කුරුණෑර දිස්ත්‍රික්කේ අවුරුද්දෙන් භාගයක් ගිහිල්ලා සිමෙන්ති කොට්ටයක් අනලා මිනිස්සුන්ට වැඩ කරගන්න බැරි වෙච්ච කාලකන්ණි ආණ්ඩුව කවුද? යහපාලන ආණ්ඩුව නේද අම්මේ තාත්තේ සහෝදර සහෝදරියා? යහපාලන ආණ්ඩුව නෙමෙයිද? ඒ නිසා මේ වගේ තමුන්නාස්ස කල්පනා කරලා බලන්න. මහින්ද මහත්තයා ඉන්නවා කියන්නේ මේ රට ඉබිගමනේ නෙමෙයි ගියේ. සීගරාමිය ගියේ. අධිවේගෙන් ගියේ. අධිවේගයෙන් වැඩ වෙද්දී මේව බලාගෙන ඉන්න බැරි මිනිස්සු
මිනිස්සුන්ගේ අනාගතය ආර්ථික ශක්තිමත් වෙනවා දකින්න කැමති නැති මිනිස්සු මහින්ද මහත්තයාගේ චරිතෙට ගහලා ඡන්දෙ දිරුවා. මහින්ද මහත්තයා හොරෙක් කිව්වා අම්මේ තාත්තේ සහෝදර සහෝදරි. මහින්ද මහත්තයා කිව්වා ලැම්බෝගිනි දරුවන් තියෙනවා කියලා, හෙලිකොප්ටර් තියෙනවා කියලා, රත්තරන් අස්සෙකුත් ඉන්නවා කිව්වා. අපි ආන්දරෝනේ මහින්ද මහත්තයා කිව්වා ඒ කාලේ රූපවාහිනී ඇවිල්ලා මේ බොරු කියපු නඩය ඔය රතු රතුවලියොත් එක්ක UMP ඉන්න වාචාලියොත් එක්ක කිව්වා. මහින්ද මහත්තයා තට්ටුපහේ ගෙදරක් තියෙනවා කියලා ඇල්ලා. කාල්ටන් නිකේ ගියාය දැක්කා නේද සියානන්ද? අනුන මේන් ගියා නේද බලන්න කොහොමද ගෙදර තට්ටු පහයිද? ඊට වැඩිය හොඳ ගෙවල් තියෙනව නේද නිකවලදී? මහින්ද මහත්තයාට වැඩිය හොඳ ගෙවල් තරහින්ද බලන පුතේ හම් කිව්වා. අමනාප නැහැනි ඔබතුමාගේ ගෙදරට වැඩිය හොඳ ගෙවල් තියෙනවා අපේ ගොවියෝ ගාව. හරි, ඒ නිසා අපේ අම්මලා කියන ගම්මලා මෙහෙම බොරු කියපු මිනිස්සුන්ගේ ඔළු හතරන බැඳ මැරෙන්න ඕනි කියලා තමයි අපේ ගම්මලා අම්මලා සාප කරන්නේ. සාප කරන්නේ. ඒ නිසා මේ ගැන කල්පනා කරලා බලන්න. මහින්ද මහත්තයා කියන්නේ හොරෙක් නෙමෙයි. මහින්ද මහත්තයා කියන්නේ මේ රටට ආදර කරපු නායකයෙක්. මේ රටේ දරුවන්ට, දෙමව්පියන්ට, භූමියට ආදර කරපු ආදරණීය නායකයෙක් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා. ඒ නිසා මං තමුන්නාස්සට කියනවා, දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා කියනවා මොකද කියන්නේ? ජාතික ආණ්ඩුව හදනවා කියලා. ඒ කියන්නේ මොකන්ද? පරාදයි කියන එක පිළියනන් ඉවරයි නේද රනිල් ඔක්කා? පරාදයි කියලා පිළියන් ඉවරයි නේද? ඊළඟට කියන ජේවිපී කාර්ය මොනවද කියන්නේ? ජේවිපී කාර්ය කියනවා ලෝකේ කිසිම දේශපාලන පක්ෂයක කිසිම නායකයෙක් කියන්නේ නැති කතාවක්. දුර්වල ආණ්ඩුවක් හදන්න. දුර්වල ආණ්ඩුවක් හදන්න. අපේ හාමුදුරනේ